නිවසක් අහිමි වුණු අයට නිවස ඉදි කර ගැනීම සඳහා ලක්ෂ 50ක් ලබා දෙනවා. සමහර විට Tamanට තිබුණු නිවසට වඩා සමහර අයට මං හිතන්නේ ලක්ෂ 50ට වඩා අධික වටිනාකම් සහිත නිවස තියෙන්න ඇති. සමහර අයට ලක්ෂ 50ක වටින්නේ නැති නිවස තියෙන්න ඇති. හැබැයි අපිට ඒවා ගණනය කරන්න බැ, දැන් ඒවා ගහගෙන ගිහලා ඉවරයි. ඒ නිසා අපි ලක්ෂ 50ක දීමනාවක් දෙනවා මේ නිවසක් ඉදි කර ගැනීම සඳහා. ඉඩමක් නැත්නම් දැන් ලක්ෂ 50ක් දීලා ණය ගියපු කෙනාට ඉඩම නෑ. ඉඩම නැත්නම් මොකද කරන්නේ? එහෙම නැත්නම් අවදානම ලක් වෙලා තියෙනවා, නැවත අවදානම් කලාපෙට එනවා. යන්න දෙන්නේ නෑ. අපි උපරිම අපි වියදම් කරන්න අපේක්ෂා කරන්නේ කුමටද? මම කියන්න කැමතියි. එක, දැනටමත් අපි හදිසි ආපදා තත්ත්වයකට පහව යාමත් සමග ආපදාවෙන් බලපෑමට ලක් වූ පවුල්වලට තම නිවාස නැවත පදිංචියට යෝජිත පරිදි පිරිසිදු කර ගැනීම සඳහා රුපියල් 25,000ක දීමනාවක් දීලා තියෙනවා. හැම අවතැන් වූ ගම් වතුරට හාන් වූ හැම නිවසකටම රුපියල් 25,000 දෙනවා. ඉස්සර දුන්නේ 10,000යි. ඒ 10,000 ප්‍රතිපූර්ණ කිරීමේ පදනමින්. අර මුල් මුදල දෙනකොට 10,000 කපනවා, 10,000 කපන්නේ. ඒ වගේම අපි දන්නවා ගෙවල් දොරවල් විනාශ වෙලා තියෙනවා. අඩුම ගානේ ගෑස් සිලින්ඩරයක් ගන්න ඕන. ලිපක් ගන්න ඕන. නිදියන්න මෙට්ටයක් ගන්න ඕන. නැවත පදිංචි නැවත ජීවිතය ආරම්භ කරන්න ඕන ඒගොල්ලෝ. ඒ නිසා අපි දැන් කල්පනා කරනවා මේ බිලියන 72.2 හරහා ආපදාවෙන් බලපෑමට ලක් වූ නිවාසවල නැවත පදිංචියට අත්‍යවශ්‍ය මුළුතැන්ගෙයි බඩු මුට්ටු ආදිය මිලදී ගැනීම සඳහා නිවසේ අයිතිය නොසලකා සමහර වෙලාවට ඉන්නවා මේ කුලී නිවසක නිවසේ අයිතිය නොසලකා එක් නිවසකට ඒකකයකට එකවරක් පමණක් ගෙවන රුපියල් 50,000ක දීමනාවක් දෙන්න. මේ හැම නිවසකටම අර 25,000 දීමනාව අද සහ හෙට දෙනවා. මේක අපි අද කැබිනට් මණ්ඩලය සම්මත රැස් වෙලා අපි අද මේ චක්‍රලේඛනය සම්මත කරනවා. අද රාත්‍රී මේ චක්‍රලේඛන ගහනවා. චක්‍රලේඛන නිකුත් කරනවා. ඒ අනුව ඒ මුදල් ප්‍රතිපාදන වෙන් කරන්න පුළුවන්. ඊළඟ අපි අපේක්ෂා කරනවා ණය ගිහිල්ලා අවතැන් වූ පිරිසක් ඉන්නවා. මං කියර 5000 ගණනක් නිවාස ණය ගිහිල්ලා තිබෙනවා. ඔවුන්ට අපි අවතැන් කඳවුරේ ඉන්නව නම් අපි සියලු පහසුකම් දීලා ඒගොල්ලෝ බලා ගන්න කැමතියි. හැබැයි සමහර විට වෙන්න පුළුවන් මොකද්ද? සමහර විට වෙන්න පුළුවන් ඒගොල්ලෝ අවතැන් කඳවුරේ ඉන්න කැමති නෑ. අපි දන්නවා එතන පොදුයි නේද ඉන්න කැමති නෑ. ඒගොල්ලෝ කැමති වෙන තැනකට යන්න. හැබැයි යන්න තමන්ගේ නිවාසේ අන්නේ නිවාස නැති කෙනෙකුට ඒ කියන්නේ නිරත විය නොහැකි පවුල් වෙත මාස 3ක කාලයක් එනම් 2025 දෙසැම්බර් හා 2026 ජනවාරි පෙබරවාරි මාස සඳහා ඒ ගෙදරකට යාම සඳහා රුපියල් 25,000ක් දෙන්න අපි තීරණය කළා තියෙනවා. අවතැන් කඳවුරේ ඉන්න පුළුවන්. නැත්තම් 25,000ක් අරගෙන නිවාස කුලියෙන් යන්න පුළුවන්. අපි මේක මාස 6 දක්වා දීර්ඝ කරන්න අපේක්ෂා කරනවා. 25,000 මාසෙකට 25,000 බැගින්. මාසෙකට 25,000 බැගින් දෙනවා. අවතැන් කඳවුරේ ඉන්න නැතුව එයාට ගෙදර යන්න පුළුවන්. ඊට පස්සේ හැබැයි එයාගේ ජීවනෝපාය හානි වෙලා තිබෙන්නේ. ඒ නිසා අපි දෙසැම්බර් ජනවාරි පෙබරවාරි කියන මාර්තු මාස තුන සඳහා ඒ අවතැන් නිවාස අහිමි වෙලා අවතැන් වූ පවුලකට අවතැන් කඳවුරේ ඉන්නවා නම් කුලී නිවාසයකට යනවා නම් භේදයකින් තොරව රුපියල් 50,000ක මාසික දීමනාවක් ලබා දෙනවා. මාස තුනක් අඛණ්ඩව මේ 50,000 ගාන ලබා දෙනවා මේ ජීවත් වෙන පුරවැසියන්ට ජීවනෝපාය මාර්ග සකස් කරගන්න තියෙන්නේ. ඊළඟ ප්‍රධාන ප්‍රශ්නේ තමයි අර රුපියල් 50,000 රුපියල් 50,000න් පවුලේ දෙන්නයි නම් ඉන්නේ 25,000යි. දෙන්නට වඩා වැඩි නම් 50,000යි. දෙන්නෙක් නම් ඉන්නේ මාසෙකට 25,000ක් දෙනවා. දෙන්නට වඩා වැඩි ඉන්නවා නම් 50,000ක් දෙනවා. මේ චක්‍රලේඛන අපි නිකුත් කරනවා. ඊළඟ ආපදාවෙන් බලපෑමට ලක් වූ වී ධාන්‍ය වර්ග, කියන්නේ වී තියෙනවා, ධාන්‍ය වර්ග බඩ ඉරිඟු වැනි ඒවා සඳහා අපි නිකන් දෑත් දෙක කම්මුල් වලට තියාගෙන අනේ අපොයි කියලා බලාගෙන ඉන්න නෙමෙයි අපි මේ ආර්ථිකය සූදානම් කරන්නේ. බිඳ වැටුණු තැනින් යලි නැගිට්ටවන්න ඕන. නැගිට්ටුවා නම් කෘෂිකර්මාන්තය ප්‍රමුඛයි. සාමාන්‍යයෙන් වියලි කලාපවල යල මහ තිබුණට උඩරට කලාපය යල මහ කියලා නෑ. හැමදාම වගා කරනවා. ඒ නිසා අපි ලක්ෂ දෙකක දීමනාවක් දෙනවා හෙක්ටයාරයකට. ඔවුන් වගා කරන භූමි ප්‍රමාණය අනුව ඔවුන්ට ඒ මුදල් ලබා ගන්න පුළුවන්. යලි වගා කරන්න කියලා අපි ගොවි ජනතාවෙන් ඉල්ලා එනවා. අපේ රාජ්‍ය නිලධාරීන් අපි ඉල්ලා සිටිනවා නේද? ඉතා වේගයෙන්. මේ සංඛ්‍යා දත්ත තෝරා හොයාගෙන මේ ගොවි ජනතාවට මේක ලබා දෙන්න කියලා. ඊළඟ විශේෂයෙන්ම ආපදාවට බලපෑමට ලක් වූ සත්ව පාලන ගොවිපළවල්. අපේ ප්‍රශ්නයක් තියෙනවා. ඇත්තටම අපි කල්පනා කරන්න මේ ව්‍යසනයෙන් අපිට ඉතා හොඳ ලියාපදිංචි කිරීමේ ක්‍රමයක්, සතුන්ගේ ප්‍රමාණය පිළිබඳ ක්‍රමයක් අපිට අවශ්‍යයි. හැබැයි අපිට අද එහෙම ක්‍රමයක් නෑ. නමුත් පශු වෛද්‍ය කාර්යාලය මේ සත්ව ගොවිපළ ලියාපදිංචි කරලා තියෙනවා. අන්නේ පශු වෛද්‍ය කාර්යාලය ලියාපදිංචි කරලා තියෙන සෑම සත්ව ගොවිපළකටම කුකුළු ගොවිපළක් නම් නැවත කුකුළු ඇති කරන්න නේද? සූකර ගොවිපළක් නම් නැවත පටන් ගන්න. අපි ලියාපදිංචි සෑම සත්ව ගොවිපළකටම රුපියල් 2,00,000 බැගින් දීමනාවක් ලබා දෙන්න තීරණය කරලා තිබෙනවා. ඒගොල්ලන්ට අපි ලබා දෙන්න ඕන. නැවත ආර්ථිකය පණ ගන්නන්න. ඒ වගේම අපි ඊයේ තනි සුළු හා ක්ෂුද්‍ර ව්‍යාපාර පිළිබඳ සාකච්ඡාවක් කරා කර්මාන්ත ඇමතිතුමා සහ නියෝජ්‍ය ඇමතිතුමා සමග. ඔවුන් අපිට පැකේජ් එකක් ඉදිරිපත් කරා. මයික්‍රෝ අයට මෙහෙම දුන්නොත් ඇති, සුළු අයට මෙහෙම දුන්නොත් ඇති නේද? ඊට පස්සේ ටිකක් ලොකු අයට ලක්ෂ එකහමාරක් දුන්නොත් ඇති කියලා. අපි පොඩි මධ්‍යම ලොකු භේදයකින් තොරව ලියාපදිංචි කරලා තියෙන සෑම සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකටම නැවත තමන්ගේ ව්‍යාපාර කටයුතු ආරම්භ කිරීම සඳහා රුපියල් 2,00,000ක දීමනාවක් දෙනවා. මේවා පටන් ගන්න ඕන ආපහු. අපිට අවශ්‍යකම තියෙන මොකද්ද? මං නැවත කියන්නේ. අපි හුල්ල හුල්ල ඉඳන් බලන් ඉඳලා හරියන්නේ නෑ. මේවට අපි පණ දෙන්න ඕන. මල් වගා කරන කෙනෙක් හිටියා නම් මල් ටික ගහගෙන ගිහිල්ලා නම් ඒ මල් වගාවට අපි හයිය දෙන්න ඕන. ඒ ගොවිපළට දෙනවා 2,00,000ක්. සමහර විට තමන්ගේ මුළු ගහගෙන ගියපු දේපළ මේ තරම් නොවටින්න පුළුවන්. හැබැයි මේක ගන්න ඕන ඉදිරියට. ඊට පස්සේ අපි ලේඛන හැදුවොත් මල් ගස් ගානට මෙච්චරයි. ඉතින් ඕක හොයන්නේ කොහොමද? ඒ නිසා රෙජිස්ටර් කරපු මං හිතනවා මේ කර්මාන්ත අමාත්‍යාංශයෙන් මෙම රෙජිස්ටර් එකක් තියෙනවා කියලා ඒගොල්ලෝ කිව්වා. අන්න ඒ හැම දෙනාටම මේ ආපදාවට ලක් වෙලා තිබෙනවා නම් 2,00,000 දීමනාවක් දෙනවා. ඒ වගේම අද මහ බැංකුව චක්‍ර ලේඛනයක් නිකුත් කරනවා. බැංකු මට්ටමින් යම් මොරටෝරියම් එකක් දෙන්න ඒ ව්‍යාපාරිකයන්ට. අද චක්‍ර ලේඛනයක් නිකුත් කරනවා. ඒ වගේම අපි ඉන්ෂුරන්ස් සමාගම් එක්ක සාකච්ඡා කරලා තිබෙනවා. අපි දන්නවා මේ ඉන්ෂුරන්ස් සමාගම් වල මේ වචන වචන එක්ක එල්ලෙනවා. නමුත් අපි ඒවා දැන්ට මුදල් අමාත්‍යාංශ කැඳවමින් ඉන්ෂුරන්ස් සමාගම් කැඳවමින් මේවට රක්ෂණ වාරික ගෙවීම සඳහා අපි කල්පනා කරමින් තිබෙනවා. ඒ වගේම නැවත ගොඩනැගීම සඳහා මේ 2025 අය 2026 අයවැය ලේඛනයෙන් අපි මිලියන 80,000ක් වෙන් කරලා තිබෙනවා සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකයන්ට ණය දෙන සහන ණය යෝජනා ක්‍රම. තරුණ අයට, සුළු මධ්‍ය පරිමාණ අයට, කාන්තාවන්ට මේ ආදී විවිධ යෝජනා හරහා මිලියන 80,000ක් තියෙනවා. අන්න ඒ මිලියන 80,000න් වැඩි ප්‍රමාණයක් ප්‍රමුඛතාවයෙන් මේ බිඳ වැටුණු කර්මාන්ත ගොඩනැංවීම සඳහා ණය ආධාර ලබා දෙන්න කියලා අපි කර්මාන්ත අමාත්‍යාංශයට යෝජනා කරන්න කැමතියි. එතකොට අපිට යළි මේ සුළු හා මධ්‍ය පරිමාණ කර්මාන්ත අපිට නගා සිටුවන්න පුළුවන්කම තිබෙනවා. ඒ වගේම ධීවර බෝට්ටු අපේ ආර්ථිකය විශාල බලපෑමකට ලක් වෙනවා. අපිට ඕනකම තියෙන කුමක්ද? යළි මේ ආර්ථිකයට පණ දෙන්න. ධීවර බෝට්ටු සියල්ලම රෙජිස්ටර් වෙලා නැති ප්‍රශ්නයක් තියෙනවද? දැන් රෙජිස්ටර් වෙලා. දැන් රෙජිස්ටර් වෙලා තියෙන්නේ. රෙජිස්ටර් වෙලා තියෙන ඕනෑම ධීවර බෝට්ටුවක් පූර්ණ හානියට පත් වෙලා තියෙන මුහුදු යන්න බැරි නම් අපි මේ හැම බෝට්ටුවකටම රුපියල් 4,00,000ක දීමනාවක් දෙන්න යෝජනා කරනවා. අපි මේ පරිපූරක ඇස්තමේන්තුව හරහා වෙන් කරලා තියෙනවා රුපියල් 4,00,000ක දීමනාවක් දෙන්නේ බෝට්ටුවකට. ඊළඟ විශේෂයෙන්ම ආපදාවට ලක්වුණු පාසල් සිසුන්ට 16,000ක් නම් ආසන්න වශයෙන් ලක්ෂ තුනහමාරක්වත් මං හිතන්නේ පාසල් සිසුන් ඇති ලක්ෂ 3 3.5ක් ආසන්න පාසල් සිසුන් ඇති. ඔවුන්ට ඊළඟ වසර ආරම්භ කරන්න ඕන. බෑග් එක පොත්පත් ඔක්කොම දිය වෙලා තියෙන්නේ. ඒ නිසා හැම පාසල් දරුවෙකුටම ආපදාවට ලක් වුණු හැම පාසල් දරුවෙකුටම රුපියල් 15,000ක දීමනාවක් දෙනවා. භාණ්ඩාගාරයෙන් ඊට අමතරව රුපියල් 10,000ක දීමනාවක් දෙනවා ජනාධිපති අරමුදලින්. ඒ දෙකම එකතු කරපුවාම රුපියල් 25,000ක දීමනාවක් ආපදාවට පත් වුණු ළමයෙකුට නැවත පහසුකම් සහිත පාසල් යාම සඳහා ලබා දෙනවා. ඊට අමතරව දැනටමත් අපි පාසල් ළමුන්ට අස්වැසුම ලබා ගන්න ළමයි 200ට වඩා අඩු පාසල් වලට අපි රුපියල් 6,000ක දීමනාවක් ලබා දෙනවා. ඒ දීමනාවට කිසිදු බලපෑමක් නෑ. ඒ 6,000 ඒ විදිහටම දෙනවා. ඒ සමහර අයට ගත්තාම රුපියල් 31,000ක් විතර ලැබේවි. අපි දෙන්න ඕන අපේ දරුවන්ට මේවා. ඒක තමයි අපි ආර්ථිකයක් හදලා මුදල් සංචිතයක් එකතු කරගෙන තියෙන්නේ. මා දැක්ක මේ පාර්ලිමේන්තුවේ හැම වෙලාවෙම ඇහුවා. ඇයි මේ මුදල් සංචිත කියලා? නෑ අපි ශක්තිමත් ව්‍යසනයකට මුහුණ දෙන්න පුළුවන් තරමේ නගා සිටීමක් කරලා තිබෙනවා. හැබැයි අපි දන්නවා අපිට මීට වඩා යන්න පුළුවන්. හැබැයි මීට වඩා යන්න තරම් අපි තාමත් ආර්ථිකයේ එතෙන්ට ගෙනල්ලා නෑ. මේ තිබෙන ආර්ථිකය හැම අපි ලබා දෙන්න සැලසුම් කරලා තිබෙනවා. ඊළඟ විශේෂයෙන්ම ගත්තොත්. ආපදා බලපෑම හේතුවෙන් හානි වී ඇති ව්‍යාපාරික ගොඩනැගිලි සඳහා හානි පූර්ණය. ව්‍යාපාර ගොඩනැගිලි හානි වෙලා තියෙනවා. හැබැයි ඒවා එක එක ප්‍රමාණයෙන් තියෙන්නේ. ඒ වගේ යම් තක්සේරුවක් අපිට අවශ්‍ය වෙනවා. ඒ නිසා ඒකකයකට උපරිම ලක්ෂ 50 දක්වා හානි පූර්ණ දීමනාවක් දෙන්න අපි කටයුතු කරනවා. ලක්ෂ 50 දක්වා ව්‍යාපාරය නැවත ආරම්භ කරන්න, ගොඩනැගිල්ල නැවත ආරම්භ කරන්න. හැබැයි ඒ ගොඩනැගිල්ල හානියට ලක් වෙලා තියෙන ප්‍රමාණය අනුව ලක්ෂ 50ක් දෙනවා එවැනි ගොඩනැගිල්ලක් නැවත ආරම්භ කරන්න. ඊළඟ ආපදා බලපෑම හේතුවෙන් පූර්ණ වශයෙන් හානි සිදු වී ඇති පදිංචි වීමට නොහැකි නිවාස සඳහා නව නිවසක් ඉදි කර ගැනීමට ලබා දෙනු ලබන දීමනාව. නාය ගිහිලා තියෙනවා ගෙදර නේ. ගම් වතුරට ගේත් ගලාගෙන ගිහිලා තියෙනවා. සාමාන්‍යයෙන් ඉස්සර දුන්නේ කොච්චරද? සාමාන්‍යයෙන් ඉස්සර දුන්නේ ලක්ෂ 12යි. එහෙම නැත්නම් 16. අපි මේ සැරේට පමණ පසුව ආවොත් ආයෙ බලමු. හැබැයි මේ සැරේදී අපි නිවසක් අහිමි වුණු අයට නිවස ඉදි කර ගැනීම සඳහා ලක්ෂ 50ක් ලබා දෙනවා. සමහර විට Tamanට තිබුණු නිවසට වඩා සමහර අයට මං හිතන්නේ ලක්ෂ 50ට වඩා අධික වටිනාකම් සහිත නිවස තියෙන්න ඇති. සමහර අයට ලක්ෂ 50ක වටින්නේ නැති නිවස තියෙන්න ඇති. හැබැයි අපිට ඒවා ගණනය කරන්න බැහැ. දැන් ඒවා ගහගෙන ගිහලා ඉවරයි. ඒ නිසා අපි ලක්ෂ 50ක දීමනාවක් දෙනවා මේ නිවසක් ඉදි කර ගැනීම සඳහා. ඉඩමක් නැත්නම් දැන් ලක්ෂ 50ක් දීලා නාය ගියපු කෙනාට ඉඩම නේ. ඉඩම නැත්නම් මොකද කරන්නේ? එහෙම නැත්නම් අවදානම ලක් වෙලා තියෙනවා, නැවත අවදානම් කලාපෙට එනවා. යන්න දෙන්නේ නෑ. අපි උපරිම මා දැන් දාගෙන තියෙන අවදානම් විශේෂම කලාපවල මේ සෙනසුරාදා ඉරිදා ගිහිල්ලා ඒ පළාත්වල රජය ඉඩම් තියෙනවද කියලා හොයනවා. මම හෙට නුවර නේද? හවස අපි මාතලේ යනවා. ඊට පස්සේ අපි නුවරඑළිය බදුල්ල යන කල්පනා කරනවා. ඒ පළාත්වල තමයි නේද? ඔව්. ඒ පළාත්වල තමයි මේ ඉඩම් ප්‍රශ්නේ තියෙන්නේ. අපි දිසාපතිතුමාලා හම්බ වෙලා රජය ඉඩම් තියෙනවද කියලා හොයනවා. ඒ වුණොත් මේ ලක්ෂ 50 ගන්න කෙනාට රජයෙන් ඉඩමක් දෙනවා ගෙයක් හදාගන්න. රජයෙන් ඉඩමක් දෙන්න ඉඩම් නැත්නම් ලක්ෂ 50 දක්වා දීමනාවක් දෙනවා. ගේ හදන්න දීපු ලක්ෂ 50ට අමතරව ඉඩමක් මිලදී ගැනීම සඳහා ලක්ෂ 50 දක්වා දීමනාවක් ලබා දෙනවා. ඔවුන් සුරක්ෂිතව යළි පදිංචි කිරීම අපේ රජයේ වගකීම ලෙස සැලකෙන නිසා. ඊළඟ ආපදා බලපෑම හේතුවෙන් අර්ධ වශයෙන් හානි වූ පිළිසකර කර ගැනීම සඳහා ගෙවනු ලබන දීමනාව. ආපදාවට ලක් වෙලා තියෙනවා මුළුමනින්ම නිවාස විනාශ වෙලා නෑ. දැන් ඒවා ප්‍රතිසංස්කරණය කරගන්න පුළුවන්. ඔව්, ඉඩමයි ගේ දෙකම ගියා නම් රුපියල් කෝටියක් හම්බ වෙනවා. එක්ක ලක්ෂ 50යි ඉඩම මිලදී ගන්න ලක්ෂ 50යි, එක්ක ලක්ෂ 50යි ආණ්ඩුවෙන් ඉඩමයි. ඇයි මේ ජනතාවගේ ජීවිත අපි සුරක්ෂිත කරන්න ඕන? අපි හැමදෙනාම එකතු වෙලා මේ ජනතාව බලා ගන්න ඕනකම තිබෙනවා. ඊළඟ ආපදාවට බලපෑම හේතුවෙන් අර්ධ වශයෙන් නිවාස හානි වෙලා තියෙනවා නම් මේවට මේ පොඩි පොඩි දීමනා දුන්නේ. තහඩු දෙකක් දාගන්න රුපියල් 5000ක් දෙනවා. බිත්තියක් නංග ගන්න රුපියල් 2000ක් දෙනවා. සාධාරණ නෑනේ මනෝ. එහෙමනේ ගෙව්වේ. හැබැයි අපි මොකද කරන්නේ? අපි ආපදාවට පත් වෙලා තියෙන නිවාසයකට උපරිම ලක්ෂ 25 දක්වා ඒ ගෙවල් යළි ප්‍රතිසංස්කරණය කර ගැනීම සඳහා මුදලක් දෙන උපරිම ලක්ෂ 25. අපි හිතනවා ඒක ලක්ෂ 10, 15, 20, 25 කියලා කාණ්ඩ හතරකට කඩන්න. තහඩුවක් ගියත් ලක්ෂ 10යි. ඇයි ඒ තහඩුවක් යන්නේ ඉතාමත් එතන නිවසක් නෑ ඔවුන්ට. අපි දන්නවා මේ පළාත්වල තියෙන ප්‍රශ්නේ. ඒගොල්ලන්ට අපි මොකද කරන්නේ? නැවත ඒ නිවස ප්‍රතිසංස්කරණය කර ගැනීම සඳහා දායකත්වයක් අපි දෙන්න ඕන. හිටපු තැනටම නෙවෙයි ඒ අය ගේන්න ඕන. හිටපු තැනට වඩා ටිකක් උඩට අපි ඒ අය ගේන්න ඕන. ඒ වෙනුවෙන් අපි ලක්ෂ 10, 15, 20, 25 කියන කාණ්ඩ හතරක් හදලා විනාශ මේ අර්ධහානි වෙලා තියෙන නිවස වලට ඒ මුදල දෙන්න අපි කටයුතු කරනවා. ඊළඟ අපි ආපදාවට ලක් වෙලා මිය ගිය අයට මේක මුදලින් තීන්දුව කරන්න බෑ. නමුත් අපි ලක්ෂ 10ක දීමනාවක් ලබා දෙන්න තීරණය කරලා තිබෙනවා. ලක්ෂ 10ක් මිය ගිය අයගේ ඥාතීන් වෙනුවෙන්. ඉතින් මේක තමයි මම හිතන්නේ මේ සඳහා අපි මේ සැර මේ අයවැය ලේඛන මේ 2025 සඳහා අපි බිලියන 72.2ක් අපේක්ෂා කරනවා. 2026 සඳහා අපි රුපියල් බිලියන 500ක් අපේක්ෂා කරනවා. රුපියල් බිලියන 500ක්. අපි හිතනවා අපේ ණය සීමාව වැඩි කරගන්නේ නැතුව මේ රුපියල් බිලියන 500 හොයාගන්න පුළුවන් වේවි කියන හැකියාව අපිට තියෙනවා. ඒ නිසා අපි ණය සීමාව ඉදිරිපත් කරලා තියෙන මේ පාර්ලිමේන්තුවට අපි කිසිසේත්ම පාර්ලිමේන්තුවට දැන් ඉදිරිපත් කරලා තියෙන ණය සීමාව වැඩි කරන්නේ නෑ. අපි ඉදිරිපත් කරලා තියෙන ණය සීමාව තමයි රුපියල් බිලියන 3800. මගේ අයවැය කතාවේදී කිව්වා මේ 3800ක ණය සීමාව බිලියන 60කින් අඩු කරන්න කියලා. ඒ කියන්නේ. ණය සීමාව බිලියන 3740 කරන්න කියලා කිව්වා. හැබැයි අපි අයවැය ලේඛනයේදී කියපු ඒ යෝජනාව අද අපි සංශෝධනයට ඉදිරිපත් කරන්නේ නෑ. ඉදිරිපත් කරන්නේ නැත්තේ අපිට බිලියන 60 නේද, 3740 වෙනකොට 3800ම ණය සීමාව තබා ගත යුතු කියලා අපි තීරණය කරා. ඒ නිසා අර බිලියන 60 අපි මේකෙන් මේවා කරන්නේ නෑ. ඊළඟ ඒ වගේම මා මේ කියපු මේ අපි ගත්තොත් අපිට දැන් කාණ්ඩ දෙකක් තියෙනවා ක්‍රියාත්මක කරන්න. එකක් තමයි මේ දින 25ට. මේ දින 25ට ක්‍රියාත්මක කරන්න බිලියන 72.2ක් තියෙනවා. අද අපි සම්මත කරන 2026 අයවැය ලේඛනය ජනවාරි මාසේ ඉඳන් ක්‍රියාත්මක වෙනවා. අන්න ඒ ඉදිරිපත් කළ අයවැය ලේඛනය තමයි අපි පරිපූරක ඇස්තමේන්තුවක් ගේන්න බලාපොරොත්තු වෙනවා රුපියල් බිලියන 500ක. ඒ රුපියල් බිලියන 500න් තමයි මා කලින් කියන ලද අර ගොඩක් යෝජනා අපි ඇතුළත් කරලා තිබෙනවා. බිලියන 72කින් යෝජනා කරන්න පුළුවන් ඒවා අපි අද ගැසට් නිවේදනයෙන් අද නිකුත් කරනවා. එතකොට අපිට ප්‍රශ්නයක් පැන නගිනවා. දැන් අපි මේ වන විටත් අපි කවුරුත් දන්නවා ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ විස්තීර්ණ ණය යෝජනා ක්‍රමය ඇතුලේ අපි ඉන්නේ. මම දැක්ක මෙතන ගොඩක් අය කෑ ගහනවා මේ ගිවිසුමෙන් අයින් වෙන්න, අලුත් ගිවිසුම් යෝජනා කරන්න. ඒ ගිවිසුම් එහෙම යෝජනා කරන්න පුළුවන් නේද? විපක්ෂ නායකතුමයි සභානායකතුමයි අතර නම් ගහලා තියෙන්නේ. එහෙම ඒවා නෙවෙයි මේවා. මේවා ජාත්‍යන්තර.